ආයුබෝවන් සුබ දවසක්. ඕගොල්ලන්ට ඕන YouTube එකේ හරි එහෙම නැත්නම් Facebook එකේ හරි ලස්සන cooking reviews, mini cooking reviews ඇත්තටම හදා ගන්න ඕන නම් මෙන්න මේ ප්‍රොම්ප්ට් එක භාවිතා කරන්න. ප්‍රොම්ප්ට් එක මං ඩිස්ක්‍රිප්ෂන් එකෙත් කමෙන්ට් බොක්ස් එකෙත් දානවා. ඕගොල්ලන්ට ඒකෙන් ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. අපි අදාළ ප්‍රොම්ප්ට් එක මේ විදිහට ChatGPT එකට දෙනවා. ඒකෙන් අපිට අයිඩියාස් 10ක් දැන්ට ඇවිල්ලා තියෙනවා. මං හිතනවා මං අටවෙනි එක තෝරගන්නවා. එතකොට ඒ අටවෙනි එකට අදාළ ප්‍රොම්ප්ට් එක, වීඩියෝ ප්‍රොම්ප්ට් එක ඔය විදිහට සිස්ටම් එකෙන් ජෙනරේට් වෙලා එනවා. හරි. මට දැන් ප්‍රොම්ප්ට් එක ඇවිල්ලා තියෙනවා. මං ප්‍රොම්ප්ට් එක කොපි කරගන්නවා. කොපි කරගෙන මං යනවා ෆ්ලෝ එකට. ෆ්ලෝ එකට ගිහිල්ලා මම අලුතෙන් ප්‍රොම්ප්ට් හරි. දැන් මගේ ප්‍රොම්ප්ට් එක ඩවුන්ලෝඩ් වෙලා ඉවරයි. ප්‍රොම්ප්ට් එකට අදාළ වීඩියෝ එක. ඉතින් මම මේ විදිහට වීඩියෝ එක පෙන්නන්නම්. වීඩියෝ එක පෙන්නන අතරේ මං කියන්නම් කොහොමද ඔයාලට ඉතුරු වැඩ ටික කරගන්නේ කියලා. හරි. දැන් ප්‍රොම්ප්ට් එක මගෙන් ඩවුන්ලෝඩ් වුණා. ඊට පස්සේ මං යන්න ඕනේ එඩිට්ස් කියලා ඇප් එකක් තියෙනවා. Play Store එකෙන් ගත්ත හැකි එඩිට්ස් ඇප් එක. එඩිට්ස් ඇප් එකට ගිහිල්ලා ඔයාට පුළුවන් හදාගන්න ඔයාගේ වීඩියෝ එකට අලුතෙන් නිව් ප්‍රොජෙක්ට් එකක් ඔයා ක්‍රියේට් කරගන්න. මේ විදිහට ගිහිල්ලා අලුතෙන්ම නිව් ප්‍රොජෙක්ට් එකක් විදිහට ඒ ඩවුන්ලෝඩ් වුණ වීඩියෝ එකක් උඩ සිලෙක්ට් කරගන්න. සිලෙක්ට් කරගෙන මේ වීඩියෝ එක ඩවුන්ලෝඩ් වුණ වීඩියෝ එක ඕගොල්ලන්ට පුළුවන් මෙතනින් 4K දක්වා වැඩි කරගන්න. ෆ්‍රේම් එක 30කට දාගන්න, දාගෙන next button එක ඔබන්න. එතකොට ඔයාට ඔටෝමැටිකලිම එයා රෙසොලූෂන් වීඩියෝ එක ඩවුන්ලෝඩ් වෙලා තියෙන්නේ. නැවතත් අපි ChatGPT එකට ගිහිල්ලා මෙතන අපි දානවා YouTube title එකයි ඩිස්ක්‍රිප්ෂන් එකක් for above prompt. ඒ වගේම දැන් බලන්න ඩිස්ක්‍රිප්ෂන් එකේ ටයිටල් එකක් තියෙනවා, ඩිස්ක්‍රිප්ෂන් එකක් තියෙනවා, ඊට අමතරව හැෂ්ටැග් ටිකක් තියෙනවා. ඉතින් මේ ටික කොපි කරලා YouTube එකට අප්ලෝඩ් කරන්න පුළුවන්. මේ ටිකම කොපි කරලා ඔයාට Facebook එකට දාන්නත් පුළුවන්. ඉතින් මොන හරි ගැටලුවක් තියෙනවා නම් කමෙන්ට් එකක් දාන්න. එහෙම නැත්නම් අපේ උඩ WhatsApp group එක තියෙනවා, AI tools තියෙනවා, chat එකක් දාන්න. ඔයාට ඕන දේ ඔයා කමෙන්ට් එකක් දාන්න. අපි ඉස්සරහටත් අලුතෙන් වීඩියෝස් ගේන්න බලාපොරොත්තු වෙනවා. බොහොම ස්තුතියි.